ඕකේ අයිබෝන් අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකත් තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් මේක පොඩි notification එකක් වගේ දෙයක් WhatsApp පාවිච්චි කරන users ලාට. ඉතින් ලංකාවේ ගොඩක් අය WhatsApp පාවිච්චි කරනවා. ගොඩක් noise එකක් ඇහෙනවා. ඉතින් මේ වෙලාවේ වහිනවා. ඒකට ගොඩක් සමා වෙන්න. ඉතින් WhatsApp එක වැඩ කරන්නේ නැහැ. ගොඩක් අය මේක අහලා තිබ්බා. ගොඩක් අය මේ ප්‍රශ්නට ඇවිල්ලා තිබ්බා. WhatsApp එක වැඩ කරන්නේ නැහැ කියන එක ගැන. ඉතින් ඇත්තටම මේක server down වීමක් සමා සිදු වෙලා තියෙන්නේ. මේ වෙද්දි WhatsApp වැඩ කරන්නේ නැහැ. ඒක වාට ප්‍රශ්න වාට විතරක් ඇති ගැටලුවක් නෙමෙයි. ලංකාව සහ ඉන්දියාව වගේ රටවල් කිහිපයකට මේක ගැටලුව බලපාලා තියෙනවා. ඉතින් මේක අද 25 වෙනිදා ඔක්තෝබර් 25 වෙනිදා 12:15ට වගේ තමයි මේ වාර්තාව වෙලා තියෙන්නේ. මේක ඩවුන් වීම පිළිබඳව. ඉතින් ඩවුන් ඩේට වෙබ්සයිට් එක හරහා අපිට මේක බලා ගන්න අවස්ථාව ලැබෙනවා. මෙන්න මේ ටයිම් ඩියුරේෂන් එකට. ඉතින් ඒකත් එක්ක මෙයාලා සඳහන් කරලා තියෙන දේ කියන්නේ මේකෙදි මොකද්ද වෙලා තියෙන්නේ කියන පිළිබඳව එහෙම වැඩි විස්තරයක් දක්වලා නැහැ. ඉතින් WhatsApp business සහ WhatsApp original version දෙකම ඩවුන් වෙලා තියෙනවා. WhatsApp පාවිච්චි කරන අයට මේක බලා ගන්න අවස්ථාව ලැබෙයි. මේ වෙද්දි WhatsApp එක භාවිතා කරන්න බෑ. WhatsApp එකේ messages යවන්න අවස්ථාව ලැබිලා නැහැ. ඉතින් ඒ වගේම මෙයාලා දැනුම් දීලා තියෙනවා මෙතනදී ඉන්දියන් එක්ස්ප්‍රස් වෙබ්සයිට් එකේ අහපු ප්‍රශ්නයකට මෙටා ආයතනයේ ප්‍රකාශයක් ලබා දීලා තියෙනවා. WhatsApp මව සමාගම මෙටා එන හිටිය පිළිගෙන ඇති අතර දැනට ඒ නිවැරදි කිරීමට කටයුතු කරමින් සිටී. සමහර පුද්ගලයන් දැනට පණිවිඩ යැවීමේ ගැටලු ඇති බව අපි දනිමු සහ හැකි ඉක්මනින් සෑම කෙනෙකුට WhatsApp ප්‍රතිසාධනය කිරීමට අපි කටයුතු කරමින් සිටිමු කියලා ඉන්දියන් එක්ස්ප්‍රස් වෙබ්සයිට් එකේ ප්‍රකාශකයෙකු අහපු දෙයට මෙටා ආයතනයෙන් නිවේදනය කරලා තියෙනවා. ඉතින් මොකද්ද වෙලා තියෙන්නේ කියලා හරියටම කියලා නැහැ. නමුත් මේ විදිහට WhatsApp එකේ බිඳ වැටීමක් අපිට බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මේ විදිහ WhatsApp භාවිතා කරන්න බෑ. ඔයාලටත් මේ ගැටලුව ඇවිල්ලා තියෙන නිසා කලබල වෙන්න එපා. WhatsApp uninstall කරන්න එපා. මේ වගේම දෙයක් කලින් වුණා. ඒකත් මම ඒ විදිහටම දැනුවත් කරා ඔයාලව. ඉතින් මේකත් හැකි ඉක්මනින් ඔයාලව දැනුවත් කරේ මේ ප්‍රශ්නේ ඔයාලටත් ඇවිල්ලා ඇති නිසා. ඒ වගේම මතක තියාගන්න ඔයාලා ගැටලුවක් ඇති ගන්න එපා. WhatsApp එකේ messages මේ WhatsApp එක delete කරන්න එපා. uninstall කරන්න යන්න එපා. ඒ වගේම නැවත install කරලා try කරන්න හදන්න යන්න එපා. ඔයාගේ network ප්‍රශ්නයක්වත් වෙන කිසිම ගැටලුවක් නිසා නෙමෙයි. මේක WhatsApp ආයතනයේ ගැටලුවක් නිසා මේක ඉක්මනින්ම මෙයාලා resolve කරා. නිසා පොඩ්ඩක් ඉන්න සහ ඒ වගේම channel එක subscribe කරලා ඉන්න. මේක resolve කරපු ගමන්ම මම ඔයාලව දැනුවත් කරනවා post එකකින් මට වීඩියෝ එකක් අරගෙන ඉන්න බැරි වෙයි. නමුත් මම post එකකින් ඔයාලව දැනුවත් කරනවා. ඒක නිසා touch එකේ ඉන්න. ඉක්මනින්ම subscribe කරලා තියාගන්න one notification එකක් ඒ අනිවාර්යයෙන්ම මේක recover වෙච්ච ගමන්. අපි ඊළඟ වීඩියෝ ඉක්මනට හැමෝම. ඔයාලා හැමෝටම ජය වේවා.